ඓතිහාසික ගෝකණ්ඩ පුරවරයට දායාද කරනු ලබන අභිමානවත් සංස්කෘතිය. ශ්‍රී බෝධිරාජ ඇසළ මහ පෙරහැර මංගල්‍ය 2026. චීන වරාය ශ්‍රී බෝධිරාජ ඇසළ මහ පෙරහැර නිර්මාතෘවර වැඩ සිටි අපවත් වී වදාළ පරම පූජනීය පූජ්‍යපාද දෙහිෝවිට පියතිස්ස නාහිමිපාණන් වහන්සේගේ සංකල්පයකට අනුව සංස්කෘතියේ අභිමානය විදහා පාමින් 2009 වසරේදී ආරම්භ කරන්නට යෙදුණ පෙරහැර මංගල්‍ය මෙවර අති උත්කර්ෂවත් අන්දමින් රාජ්‍ය අනුග්‍රහය මැද්දේ 2026 ජූලි මස 31 වන දින සවස 5ට ත්‍රිකුණාමලයේ ප්‍රධාන සන්ධිස්ථානය වන හතරේ කණුව මංසන්ධියේ සිට චීන වරාය ශ්‍රී බෝධිරාජාරාම විහාරස්ථාන පුදබිම තෙක් වීදි සංචාරය කොට ගෙවදීමෙන් මෙම අසිරිමත් පෙරහැර මංගල්‍ය නිමාවට පත් කෙරේ. මෙම අසිරිමත් දසුන් දැක බලා සිත් පහන් කරන්නට ඔබ සැමට මෙත් සිතින් ආරාධනා.